වේලාව රාත්‍රී 9යි. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය මොහාන් පෙරේරා, ප්‍රකාශය මధుභාෂිනී කිරියල්ල. මේ වසරේදී දළ දේශීය නිෂ්පාදිතයේ 7%ක වර්ධනයක් බලාපොරොත්තු වන බව රජය කියයි. උතුරු හා තලීමන්නාරම දුම්රිය මාර්ග ප්‍රතිසංස්කරණය ඇරඹෙයි. දරුවන්ට ආරක්ෂිතව මාර්ගගත අධ්‍යාපන වේදිකාවලට ප්‍රවේශ වීම සහතික කිරීම සඳහා විශේෂ මාර්ගෝපදේශ මාලාවක්. දිට්වා සුළි කුණාටුවේ බලපෑම හා ඉන් අනතුරුව රජය ක්‍රියාත්මක කළ වැඩසටහන් සම්බන්ධයෙන් ජාතික මට්ටමේ දෘශ්‍ය වාර්තාවක්. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ හානියට පත් විදුලි අලි වැට කඩිනමින් යථා තත්ත්වයට. පහළ උමා ඔය වාරි ව්‍යාපෘතියේ පළමු අදියර ජුනි මාසය වන විට නිම කෙරේ. ඉරානය සම්බන්ධයෙන් ඇමරිකානු ප්‍රතිචාර සමග මැද පෙරදිග යළිත් උණුසුම්. ජගත් ක්‍රිකට් පිටියේ වැඩිම ලකුණුලාභීන් අතර. මුල් ස්ථාන දෙකම ඉන්දිය ක්‍රීඩකයින්ට. ශ්‍රී ලංකා පාකිස්තාන තුන්වන 20.20 තරගයට වර්ෂාවෙන් බාධා. මේ වසරේදී දළ දේශීය නිෂ්පාදිතයේ 7%ක වර්ධනයක් අත්කරගත හැකි බව අමාත්‍ය ආචාර්ය අනිල් ජයන්ත ප්‍රනාන්දු මහතා පවසයි. ඉකුත් වසරේදී 5%කට ආසන්න වර්ධන වේගයක් පැවතුණි. පසුගිය වසරේදී බොහෝ බාධක ඇති විය. ගෝලීය වශයෙන් භූදේශපාලන ආතතීන් සහ ඇමරිකාවේ ඉහළ තීරු බදුද විය. ඒ අතරම ස්වභාවික ව්‍යසනද බලපෑවේය. කෙසේ වුවත් වසර අවසන් භාගයේදී ධනාත්මක ආර්ථික වර්ධනයකට හිමිකම් කීමට හැකි විය. පොහොසත් රටක් ලස්සන ජීවිතයක් සිහිනය සැබෑ කරවීමට නම් 5% ඉක්ම වූ දළ දේශීය නිෂ්පාදන වර්ධනයක් අවශ්‍ය වෙයි. ඒ සඳහා මහා පරිමාණ ඍජු විදේශ ආයෝජන අවශ්‍ය බව ඇමතිවරයා කියයි. ඒ සඳහා මේ වසරේ ඇති සැලසුම් ඔහු පැහැදිලි කළේය. විදේශ ආයෝජකයින් සඳහා හිතකර බදු ප්‍රතිපත්තියක් නිර්මාණය කිරීම, ව්‍යාපෘති අනුමත කිරීමේ ක්‍රියාවන් සරල කිරීම, ආයෝජකයින් ආකර්ෂණය කර ගැනීම සඳහා එක් කවුළුවකින් සියල්ල ඉටු කර දීම ඒ අතර වේ. ආර්ථික වශයෙන් පියවරෙන් පියවර සාර්ව ආර්ථික ප්‍රතිපත්තිවලට සහාය දක්වන රටක් ලෙස ශ්‍රී ලංකාවට අවශ්‍ය ඉලක්ක කරා යමින් සිටින බව ඇමතිවරයා තවදුරටත් කියා සිටී. උතුරු හා තලීමන්නාරම දුම්රිය මාර්ගවල ප්‍රතිසංස්කරණ කටයුතු මහව හන්දිය දුම්රිය ස්ථානයේදී අද ඇරඹුණි. සුළි කුණාටුවෙන් එම මාර්ගවලට හානි වීමෙන් පසු ඉන්දිය රජයෙන් ලැබුණු ඩොලර් මිලියන 5ක ප්‍රදානය යටතේ මෙම ව්‍යාපෘතිය සිදු කෙරේ. මෙහිදී නව දුම්රිය මාර්ගය අලි ඇතුන්ට ගමන් කිරීම සඳහා යටබිම් මාර්ග අධිවේගී දුම්රිය සඳහා පහසුකම්ද සිදු කෙරෙනු ඇත. Hello. Hello. ආ හොඳ නෑ, ගෙදරද? නැත. අමාත්‍ය බිමල් රත්නායක සහ ශ්‍රී ලංකාවේ ඉන්දිය මහ කොමසාරිස් සන්තෝෂ් ජා යන මහත්වරු මෙම අවස්ථාවට එක් වූහ. ඔන්න මෙහිදී අදහස් දැක්වූ අමාත්‍ය බිමල් රත්නායක. ඉතින් මේ නත්තල් ඔෆර් වලට අපි මේ ඩ්‍රෝන් ගෙනල්ලා තියෙනවා. මේ ඩ්‍රෝන් එක මිල වෙන්නේ රුපියල් 990ක් විතරයි. මහතා. නමුත් අපි සතුටු වෙනවා දිත්තුව ඇවිල්ලා දවස් 45ක් යනකොට අපිට මහවේ ඉඳලා ඕමන්තේ දක්වා, මැදවච්චි ඉඳලා මන්නාරම දක්වා සහ මුලින්ම නොමිලේ ඉන්දියන් ආණ්ඩුවෙන් ලැබෙන ආධාරයකින් මේ පාරවල් දෙක හදන්න පුළුවන් වෙන එක ගැන, ඒ වගේ මේ පාරවල් දෙකට අයිති පාලම් පහක් තියෙනවා. ඒ වගේම රේල්වේ බ්‍රිජස් එක කලින් ආපු ව්‍යාපෘතියේ කොටස් සහ අලින්ත යන්න හදලා තියෙන ටනල් එකකුත් තියෙනවා, එලිෆන්ට් අන්ඩර් පාස් එකක්. ඉතින් අපි ආණ්ඩුව ආවට පස්සේ අපි උත්සාහ කළා නමුත් ඒ ලෝන් එක කරගන්න. ඊට පස්සේ අපිට අවස්ථාවක් ලැබුණා. ගොඩාක් වැඩ කරලා තියෙන නිසා ඉතින් කරපු වැඩ වලට ඉන්දියන් ආණ්ඩුව ගෙවන අතරේ ඉතුරු වී තිබෙන කුඩා වැඩ වලට අවශ්‍ය. නම් අපේ රටේ සල්ලි වලින්ම කරන්න පුළුවන්. නමුත් දැන් අපිට අවස්ථාවක් ලැබිලා තිබෙනවා මේ 5 million dollar 5 million US dollars කියලා කියන්නේ රුපියල් කෝටි 150ක්. ඉතින් ඒක අපිට ආධාරයක් ලෙස ලැබෙන්නේ ණයක් ලෙස නෙමෙයි. ඒකෙන් අපිට පුළුවන් වෙනවා මේ කෝච්චි පාර හරියට හදාගන්න. ඒතර අර අදාළ වේගෙන් යන්න පුළුවන්කම ලැබෙනවා, ආරක්ෂිතව යන්න පුළුවන්කම ලැබෙනවා. පාසල් දරුවන්ට ආරක්ෂිතව මාර්ගගත අධ්‍යාපන වේදිකාවලට ප්‍රවේශ වීම සහතික කිරීම සඳහා විශේෂ මාර්ගෝපදේශන මාලාවක් නිකුත් කරන බව අධ්‍යාපන අමාත්‍යාංශය පවසයි. අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සඳහා වන ඩිජිටල් කාර්යසාධක බලකාය මේ සඳහා පියවර ගෙන ඇතැයි අධ්‍යාපන නියෝජ්‍ය අමාත්‍ය මధుර සෙනවිරත්න මහතා පවසයි. මේ යටතේ මුල් ළමා වියේදී දරුවන් ඩිජිටල් මෙවලම් වලට නිරාවරණය වීමෙන් සිදුවන හානිකර බලපෑම් සහ ඇබ්බැහිවීම් වළක්වාලීමට විශේෂ අවධානයක් යොමු කර ඇත. යෝජිත අධ්‍යාපන ප්‍රතිසංස්කරණ යටතේ සිසුන් ඩිජිටල් තිර භාවිත කිරීමේ කාලය සීමා කිරීම සහ ඒවායින් සිදුවන අහිතකර සබඳතාවලින් ආරක්ෂා කර ගැනීම සඳහා අධ්‍යාපන අමාත්‍යාංශය විශේෂ ක්‍රියාමාර්ග ගනු ඇත. දරුවන්ට ප්‍රවේශ විය හැකි මාර්ගගත අන්තර්ගතයන් සම්බන්ධයෙන් නිශ්චිත ප්‍රමිතියක් හඳුන්වා දීමටද රජය තීරණය කර තිබේ. පසුගිය සතියේ අරලියගහ මන්දිරයේ පැවති විශේෂ සාකච්ඡාවකදී මේ පිළිබඳව දීර්ඝ වශයෙන් අවධානය යොමු වූ බව අධ්‍යාපන නියෝජ්‍ය ඇමතිවරයා වැඩිදුරටත් පැවසීය. මේ ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්. ඔබේ අභිමානයට සවියක් වන මහජන බැංකුව, ජාතියේ අභිමානය. දිට්වා සුළි කුණාටුවෙන් ඇති වූ බලපෑම හා ඉන් අනතුරුව රජය විසින් ක්‍රියාත්මක කළ ප්‍රතිසාධන ක්‍රියාවලිය ලේඛනගත කිරීම සඳහා ජාතික මට්ටමින් දෘශ්‍ය වාර්තාවක් සකස් කිරීමට රජය පියවර ගනී. ජනාධිපති මාධ්‍ය අංශය සහ ක්ලීන් ශ්‍රී ලංකා ලේකම් කාර්යාලය එක්ව මෙම ව්‍යාපෘතිය ක්‍රියාවට නංවයි. මේ යටතේ ආපදා තත්ත්වය සහ ඊට පසු සිදු කළ සහන සේවා පිළිබිඹු වන ඡායාරූප ඉදිරිපත් කරන ලෙස වෘත්තීය සහ ආධුනික ඡායාරූප ශිල්පීන්ට ආරාධනා කෙරේ. මෙහිදී තෝරා ගන්නා සුවිශේෂී ඡායාරූප එළඹෙන පෙබරවාරි 13 වැනිදා සිට 17 වැනිදා දක්වා කොළඹ නෙළුම් කුළුණ පරිශ්‍රයේදී පැවැත්වෙන ජාතික දෘශ්‍ය වාර්තා ප්‍රදර්ශනය සඳහා ඇතුළත් කෙරේ. මීට අමතරව තෝරා ගන්නා ඡායාරූප රජයේ නිල ප්‍රකාශනයකට සහ මාර්ගගත ලේඛනාගාරයකට ඇතුළත් කිරීමට නියමිතයි. ඡායාරූප ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වන අයට ජනාධිපති මාධ්‍ය අංශයෙන් වැඩිදුර තොරතුරු ලබා ගත හැකිය. සියලුම ඡායාරූප මේ මස 16 වැනි දිනට ප්‍රථම ජනාධිපති මාධ්‍ය අංශය වෙත ලබා දිය යුතුය. දිට්වා සුළි කුණාටුව හේතුවෙන් පොළොන්නරුව දිස්ත්‍රික්කයේ හානියට පත් විදුලි අලි වැටිවල් සතියක් ඇතුළත ප්‍රතිසංස්කරණය කරන බව පරිසර අමාත්‍යාංශය කියයි. පරිසර අමාත්‍ය වෛද්‍ය ධම්මික පටබැඳි මහතා මේ පිළිබඳව අදාළ නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබේ. දිඹුලාගල වන ආරණ්‍ය ප්‍රදේශයේ ඇතුළු පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ස්ථාන කිහිපයකම පැවති අලි වැටවල් මෙම සුළි කුණාටු තත්ත්වයත් සමග දැඩි ලෙස හානියට පත් විය. පරිසර අමාත්‍යාංශය සහ වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව ඒකාබද්ධව මෙම ප්‍රතිසංස්කරණ කටයුතු මෙහෙයවනු ලබයි. ඒ සඳහා සිවිල් ආරක්ෂක බලකාය සහ ප්‍රදේශයේ ස්වේච්ඡා කණ්ඩායම්වල සහාය ලබා ගැනීමටද නියමිත බව පරිසර අමාත්‍යාංශය කියයි. පොළොන්නරුව සෝමාවතිය සුංගාවිල මාර්ගය ඉකුත් දිනවල ජලයෙන් යටවීම නිසා වසා දමා තිබුණි. වර්ෂාව අඩුවීමත් සමග අද පස්වරුවේ එය යළි ගමනාගමනයට විවෘත කර ඇත. දැන් ප්‍රමුඛ පුවත. උදාර පරමාර්ථ පෙරදැරි නිවැරදි තීරණ ඔබේ දැයෙත් අභිමානය පුබුදයි. අපි ඔබේ අභිමානයට සවියක් වන මහජන බැංකුව, ජාතියේ අභිමානය. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙන එන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. පහළ උමා ඔය වාරි ව්‍යාපෘතියේ පළමු අදියරේ ජලය මහ කන්නයට පෙර ගොවීන්ට ලබා දෙන බව නියෝජ්‍ය අමාත්‍ය අරවින්ද සෙනරත් මහතා කියයි. එම ව්‍යාපෘතියේ ඉදිකිරීම කඩිනම් කිරීම පිළිබඳව සාකච්ඡාවක් ඊයේ පැවැත්විනි. ලබන ජුනි මාසය වන විට පළමු අදියරේ වැඩ නිම කිරීම අපේක්ෂාවයි. ව්‍යාපෘතිය මගින් කුඩා ඔය තනමල්විල ප්‍රදේශවල අකර දසදහස් ගණනක් අස්වැද්දිය හැකි බව ඔහු පවසයි. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙන ආවේ ජර්මනියේ වුට්ස්බර්ග් විශ්වවිද්‍යාලය සුපිරිවි දන්තාලේපය ෆ්ලෝරයිඩ් හා සමාන රැකවරණයක් සලසන බව සනාථ කර ඇත. පෙරසර සංවර්ධනයක පුවත් සම්පිණ්ඩනය. සංවර්ධන පුවත් ඔබ වෙත ගෙන එන්නේ ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ලයිෆ්. අපි අද මෙන් උදාවන හෙටත් ඔබ රකිමින් රට රැකුමට කැප වී සිටිමු. ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ලයිෆ්, පියකු මෙන් මවක මෙන්. හම්බන්තොට හා මාතර දිස්ත්‍රික්කය යා කෙරෙන කිරම වරාපිටිය ඌරුබොක්ක මාර්ගය වසර 20කට පසු කාපට් අතුරා සංවර්ධනය කෙරේ. ඒ සඳහා රුපියල් මිලියන 180කට වැඩි මුදලක් වැය කෙරුණි. මාර්ගයේ විශාල වළවල් හැරී වාහන ධාවනයට නොහැකි මට්ටමක පැවතිණි. 800 වසරකටත් වැඩි කාලයක් ජීවිත රක්ෂණ ඔප්පු හිමියන්ටත් මුළු මහත් ජනතාවටත් සුවිසල් ප්‍රතිලාභ අත්කර දුන් ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ලයිෆ් අපි අද මෙන් උදාවන හෙටත් ඔබ රකිමින් රට රැකුමට කැප වී සිටිමු. ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ලයිෆ්, පියකු මෙන් මවක මෙන්. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ. දහසක් අභියෝග ජයගනිමින් නැගී සිටින ඔබට නිබඳ සවියක් වෙමින් සාර්ථකත්වයේ නැවුම් පැතුම් රැගෙන සෑම හදවතකටම සිනහ ගෙන එන්නට ඔබ වෙනුවෙන් අපි ඉන්නවා. සෑම යහපත් ඉතුරුමකටම පුළුවන් ඔබව සාර්ථකත්වය කරා ගෙන යන්න. නව වසරට ජාතික ඉතිරි කිරීමේ බැංකුවෙන් සුබ පැතුම්. ඉකුත් වසරේදී ඔස්ට්‍රේලියානු සංචාරකයන් සඳහා වේගයෙන්ම වර්ධනය වන සංචාරක ගමනාන්තය බවට ශ්‍රී ලංකාව පත්ව තිබේ. ඒ අනුව එරට ජනතාව වැඩි පිරිසක් සංචාරය කළ තුන්වන රට බවට ශ්‍රී ලංකාව පත්ව ඇත. එම වසරේදී මෙරටට පැමිණි ඔස්ට්‍රේලියානු සංචාරකයන් සංඛ්‍යාව ඊට පෙර වසරට සාපේක්ෂව 19ක වර්ධනයකි. ඉකුත් වසරේදී ඔස්ට්‍රේලියානු සංචාරකයින් 132,000කට වැඩි පිරිසක් මෙරටට පැමිණ තිබේ. එරට වැඩිම පිරිසක් විදෙස් සංචාර සඳහා යොමු ඇත්තේ ඉන්දුනීසියාව හා නවසීලන්තයටය. ඔස්ට්‍රේලියාවේ මෙල්බර්න් සහ සිඩ්නි සිට දිනපතා ඍජු ගුවන් සේවා කොළඹට ක්‍රියාත්මකයි. එමෙන්ම මේ වසරේ අගෝස්තු මාසයේ සිට ජෙට්ස්ටාර් අඩු වියදම් ගුවන් සේවය මෙල්බර්න් සහ කොළඹ අතර ඍජු ගුවන් ගමන් ආරම්භ කිරීමට නියමිතයි. මේ නිසා ඉදිරියේදී ඔස්ට්‍රේලියානු සංචාරකයින් වැඩි පිරිසක් මෙරටට ගෙන්වා ගැනීමට හැකිවනු ඇතැයි විශ්වාස කෙරේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ. දහසක් අභියෝග ජයගනිමින් නැගී සිටින ඔබට නිබඳ සවියක් වෙමින් සාර්ථකත්වයේ නැවුම් පැතුම් රැගෙන සෑම හදවතකටම සිනහ ගෙන එන්නට ඔබ වෙනුවෙන් අපි ඉන්නවා. සෑම යහපත් ඉතුරුමකටම පුළුවන් ඔබව සාර්ථකත්වය කරා ගෙන යන්න. නව වසරට ජාතික ඉතිරි කිරීමේ බැංකුවෙන් සුබ පැතුම්. ආර්ථික පුවත්. 2026 වසරේදී ජීවත් වීමට හෝ විශ්‍රාමගතව සිටීමට වඩාත්ම ආදායම් දැරිය හැකි රට ලෙස ශ්‍රී ලංකාව හැඳින්විය හැකි යැයි බ්‍රිතාන්‍යයේ පදනම් කරගත් ජාත්‍යන්තර සඟරාවක් පෙන්වා දෙයි. එම සඟරාව එළි දැක් වූ ගෝලීය විශ්‍රාම වැටුප් දර්ශකයේ ජීවන වියදම් කාණ්ඩයේ ශ්‍රී ලංකාව ඉදිරියෙන්ම සිටී. දේශගුණය, සෞඛ්‍ය සේවා, ජීවන රටාව ගෙන යාම පහසු වීම සහ පිරිවැය ඔස්සේ ශ්‍රී ලංකාව ඇගයීමකට ලක්ව තිබේ. ප්‍රවාහන සේවාද දැරිය හැකි මිල ගණන් යටතේ පවතී. යුවලකට මසකට ඩොලර් 1000ත් 2000ත් අතර මුදලකින් හොඳ ජීවිතයක් ගත හැකි බව එම සඟරාව පෙන්වා දෙයි. ශක්ති හඬ අවධානය පිණිසයි ඔබ වෙත ගෙන එන්නේ. කසාකල ග්‍රීන් සුපර් අලුත් තැන අඩුම මිලක්. ශාඛා මාතලේ කඩුවෙල අතුරුගිරිය. Group of Kasakala green plantation. අමතන්න 0112 864 012. සංචාරකයින්ගේ ප්‍රසිද්ධ ස්ථානයක් වන බේරුවල රන් සැතපුම වෙරළ තීරය බරපතල මුහුදු ඛාදනයට ලක්වෙමින් ඇතැයි ප්‍රදේශවාසීහු කියති. මේ නිසා දෙස් විදෙස් සංචාරකයින්ට වෙරළේ පහස විඳීමට නොහැකි තත්ත්වයක් උද්ගත වී තිබේ. ප්‍රදේශයේ හෝටල් හිමියන්ද මේ නිසා පත්ව ඇත්තේ අසීරුතාවයකටය. බොහෝ සංචාරකයින් විවිධ රටවලින් මෙම වෙරළ තීරයට පැමිණෙන්නේ සුන්දර වෙරළ තීරය නිසාය. මේ සඳහා කඩිනම් විසඳුමක් ලබා දෙන්නැයි හෝටල් කර්මාන්තකරුවෝ බලධාරීන්ගෙන් ඉල්ලා සිටිති. හරිත කෘෂි නිෂ්පාදන රැසක් වෙළඳපළට අපනයනය කර මෙරටට විදේශ විනිමය ගෙන එන මුළුමනින්ම දේශීය ව්‍යාපාරයක් වන කසාගල ග්‍රීන් සමූහ ව්‍යාපාරයේ කෘෂි නිෂ්පාදන කටයුතු සඳහා දේශීය මෙන්ම විදේශගත ශ්‍රී ලාංකිකයින්ටද සම්බන්ධ විය හැක. රුපියල්.